ඇයි අපිට සමාජයේ බහුල ලෙසම තමන් ජීවත් වන නිවාසය සෑදීම වෙනුවෙන් ණය ගැනීම හොඳ සංකල්පයක් කියලා ප්‍රචලිත වෙලා තියෙන්නේ? මේකට හේතු කීපයක් තියෙනවා. අද සමාජයේ බැංකුවකින් ඔයාට ණය ලබා ගනිද්දී කිසිම ආකාරයේ පැකිලීමකින් තොරව ණය ලබා ගත හැකි පහසුම දෙයක් තමයි මේ නිවාසයක් උදෙසා ණය ලබා ගැනීම. ඒකට අපි හේතුව කල්පනා කරොත් ඇයි කියලා බැංකු කැමති ඔයාට යම්කිසි ආකාරයකින් ණයක් දීමේදී ඒ ණය ඔයා ණය ගෙවීම පැහැර හැරියොත් ඒක රිකවර් කරගන්න වුණොත් ඔවුනට හැකියාව තියෙනවා ඔයා සාදපු නිවස සහ ඒ ඉඩම නැවත අත්පත් කරගන්න. කළා ඔබ නොගෙවපු මුදල ඉඩම සහ ඒ නිවස නැවත විකුණලා ඔවුන්ට ලබා ගන්න. ඉතින් මේ හේතුව උදෙසා තමයි සමාජයේ විශාල ලෙස මේ නිවාසය හොඳ ආයෝජනයක් විදියට පළවෙනියටම සංකල්පයක් විදියට ප්‍රචලිත වෙන්නේ.